Hi guys. ඔන්න එහෙනම් අදත් පිළිගන්නවා comparison show by DF එකට. අද අපේ third episode එකත් එක තමයි එකතු වෙලා ඉන්නේ. අද මොනවද ගෙනල්ලා තින්නේ review එකට. අද ගෙනල්ලා තින්නේ සුපිරිම බිස්කට් එකක්. බිස්කට් එකක් කියන්නේ මේක ඇවිල්ලා world famousම බිස්කට් එකක්. ඉතින් අපි ගෙනල්ලා තින්නේ Oreo බිස්කට් තමයි ගෙනල්ලා තින්නේ අද. අද ගෙනල්ලා තින්නේ Oreo brand එකේ flavors දෙකක්. ඉතින් Oreo original එක තියෙනවා මෙතන. ඒ වගේම Oreo chocolate cream බිස්කට් එක තියෙනවා. ඉතින් මේක sandwich බිස්කට් brand කියන category එකට තමයි අයිති වෙන්නේ. Oreo brand එක අයිති වෙන්නේ Mondelez international company එකටයි, ඊට පස්සේ Cadbury company එකටයි, Milka company එකට, ඒ companies තුනටම මේ Oreo brand එක අයිති වෙනවා. ඉතින් Oreo brand එක මුලින්ම introduce කරලා දීලා තියෙන්නේ 1912 මාර්තු 6 වෙනිදා. ඉතින් දැන් මේ වෙනකොට අවුරුදු 109ක් පරණයි මේ බිස්කට් brand එක. ඉතින් මේක United States වල, ඒ කියන්නේ ඇමරිකාවේ number 1 බිස්කට් brand එක. ඉතින් දැනටත් මේ වෙනකොටත් මේක තමා ලෝකෙ වැඩිම කානක් විකිනෙන බිස්කට් එක විදිහට තියෙන්නේ. ඉතින් මේක මේ නිකම් බිස්කට් එකක් නෙමෙයි, මේක බිස්කට් දෙකක් මැද්දට ක්‍රීම් දාලා හදපු බිස්කට් එකක්. පටම රස බිස්කට් එකක් මේක. කෙනත් වෙනවා කටට මේක කියනකොට. මම කාලා දිනවා කලින්, ඔයගොල්ලොත් කාලා ඇති. ඉක්මනටම අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා මේ බිස්කට් දෙකේ රස. හොඳයි, මුලින්ම කඩලා බලන්න හදන්නේ Oreo original එක. ඉතින් මේ Oreo original එකයි ඔයගොල්ලන්ට පේන ඇති, බලපු ගමන් Oreo original එකයි chocolate cream එකයි sizes දෙකක බිස්කට් තමයි අද අපිට ගෙනල්ලා පෙන්වන්න වෙලා තියෙන්නේ. ඉතින් මේකේ flavors දෙක නම් මේ විදිහටම තියෙනවා. මෙතන මේ පැකට් එකේ නම් පොඩි වෙනසක් වෙලා තියෙනවා. මේ පැකට් එකේ වෙනසක් වෙලා තියෙනවා. අපිට මේක හොයාගන්න බැරි වුණා original එකේ ලොකු බිස්කට් පැකට් එකක්. ඉතින් මේකේ ගෙනල්ලා තින්නේ ග්‍රෑම් 66 බිස්කට් පැකට් එක තමයි ගේන්න පුළුවන් උනේ. මේක පොඩ්ඩක් ගණන් අඩුයි අරකට වඩා. මේකේ බිස්කට් 6ක් තමයි තියෙන්නේ. මේකේ ගහලම තියෙන මෙතන මේ බිස්කට් 6ක් තමයි මේකේ තියෙන්නේ කියලා. කොහොම හරි ඉතින් අපිට රස බලා ගන්න පුළුවන්. මේකේ බිස්කට් ගන්න අඩු වුණත් වැඩි වුණත් අවුලක් නැහැ නේ. මම මේ ගණන් යට දාලා තියන්නම් කමෙන්ට් එකකින් පින් කරලා. හොඳයි, එහෙනම් ඔරිජිනල් එක අපි කඩලා බලමු කොහොමද කියලා. බිස්කට් එක එහෙම තමයි තියෙන්නේ. බිස්කට් එක ඔන්න බිස්කට් එක තියෙන විදිහ මේක තමයි ගණන් Oreo බිස්කට් එක තියෙන විදිහ. බලමු. මේක 6ක් නේ අපි තියෙනවා කිව්වා. ඉතින් මෙන්න මෙහෙමයි Oreo බිස්කට් එක තියෙන්නේ. පේනවනේ මේකේ මැද්දේ තියෙනවා සුදු පාට ක්‍රීම් එක. මේක මාර රසයි කියලා තමයි මම දන්නේ විදියට. මම මේක කාලක් තියෙනවා. මේක මාර රස තියෙන්නේ. ඔයගොල්ලෝ කාලා ඇති මම දන්නේ විදියට. බලමු ඉතින් කාලා මේක කොහොමද කියලා. හරි, මේ දින්නේ චොකලට් ක්‍රීම් එක Oreo ලගේ. ඉතින් අපි මේකත් බලමු කඩලා. මට දැන් මේක කනකන් ඉවසිල්ලන්නේ. අරක නම් මාර සුන්දරක් කියනවා කැඩුවට පස්සේ. චොකලට් ක්‍රීම් එකත් බලමු කොහොමද තියෙන්නේ. ඊට පස්සේ දෙකම කාලා බලමු. මේ ඉතින් රටින් එන බඩුනේ බිස්කට් පොඩ්ඩක් කැඩලා එහෙම දිනවා. මේක පැත්ත යොදාමු කියලා. ඉතින් මේකේ බිස්කට් නම් ටිකක් තියෙනවා. ගොඩක් මේක ගන්න බිස්කට් ටික තියලා ඊට පස්සේ අපි කාලා බලමු. හරි, මෙන්න මේ විදිහට තමයි චොකලට් ක්‍රීම් බිස්කට් එක තියෙන්නේ. පේනවද දන්නේ. මෙන්න තියෙනවා තමයි චොකලට් ක්‍රීම් එක තියෙන. අරක වගේම තමයි මේක ඇතුලේ තියෙන්නේ චොකලට් ක්‍රීම්. ඒක තමයි වෙනස. අරක සුදු පාට දෙවි පේනවා, මේක චොකලට් පාට තියෙනවා ක්‍රීම් එක. ඉතින් දෙකම පොඩ්ඩක් කරන් තියලා බලමු. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. හරි, දැන් ඔයාලා බලපු ගමන් පේනද මේ චොකලට් ක්‍රීම් බිස්කට් එක පොඩ්ඩක් පොඩි, ඔරිජිනල් එක පොඩ්ඩක් ලොකුයි. හරි, මේකට හේතුව මම කියන්නම්. මේකට හේතුව වෙලා තින්නේ මේක මේ මැනුෆැක්චර් කරන කන්ට්‍රීස්. ඉතින් මේ ඔරිජිනල් එක මම දැන් ගෙනල්ලා තිබ්බේ මේ වෙන කන්ට්‍රී එකක. මේකේ කන්ට්‍රී එක නම් හොයාගන්න බෑ. මේකේ කන්ට්‍රීස් ගොඩක් ගහලා තිනවා. එතකොට මේ චොකලට් ක්‍රීම් එක තවත් කන්ට්‍රී එකක. ඉතින් මේ කන්ට්‍රී එකෙන් කන්ට්‍රීට මේකේ සයිස් එක පොඩ්ඩක් වෙනස් වෙලා තිනවා. පැකින් එකේ බිස්කට් එකේ සයිස් එකත් වෙනස් වෙලා තිනවා. ඉතින් ඒක තමයි මේක මේ පොඩි වෙලා තියෙන හේතුව. ඒ වුණාට මේකේ රසත් බලමු කොහොමද කියලා. මම හිතනවා මේ Oreo එකම ඉන්ග්‍රීඩියන්ට්ස් දාලා ඉවරලා හදන්නේ කියලා එහෙම රටගමු. ඉතින් ඉක්මනටම කාලා බලමු එහෙනම් ඔරිජිනල් එක මොන වගේද රස, ඒ වගේම චොකලට් ක්‍රීම් එක මොන වගේද රස කියලා.
හරි ඔරිජිනල් එක කාලා බලමු කොහොමද කියලා රස. ඔන්න මම දැන් කන්න හදන්නේ. wow මාරම රසක් තියෙන්නේ. ඔයාලම බලන්න මැද හොඳම මේ තියෙන සුදු පාට ක්‍රීම් එක. ඒක තමයි Oreo ඔරිජිනල්ම ප්‍රොඩක්ට් එක. මාර රහයි. මේක එනවා කොෆි වගේ රහකුත් එනවා බිස්කට් එකෙන්. මේකේ මේ මැද තියෙන ක්‍රීම් එකේ මිල්ක් වගේ රස එනවා හොඳටම. මම හිතනවා මිල්ක් වෙන්නේද කියලා. මේ දෙක මේ එකතු වුනහම මාරම කටට මාර රසක් එන්නේ. මේක නම්බර් බ්‍රෑන්ඩ් එක වෙලා තියෙන එක ගැන ආයේ කතා දෙකක් නැහැ. මේ කොහොමත් වෙනවා කියලා මට තේරෙනවා මේ කනකොටම කොහොමද කියලා. wow පට රහක් තියෙන්නේ. නියමයි. Oreo එකේ ඔරිජිනල් එකේ ෆ්ලේවර් එක මාරම රසයි. හොඳටම කිරි රහක් වගේ එනවා. ඒ වගේම මතක් ගන්න මේ කොෆි ටේස්ට් එකකුත් එනවා මේකේ. චොකලට් රස වෙන්නේ නැති චොකලට් එකයි කොෆි එකයි මිල්ක් එකයි වගේ මික්ස් වෙලා එනවා. මාර රහයි. කන්න තවත් කන්න හිතෙනවා. හරි අපි එහෙනම් බලමු චොකලට් ක්‍රීම් එක කොහොමද කියලා රස ඉක්මනට. ඔන්න එහෙනම් චොකලට් ක්‍රීම් බිස්කට් එක තමයි කාලා බලන්න හදන්නේ. ඉක්මනට කාලා බලමු කොහොමද කියලා මේකේ රසත්. පේනවා මේකේ තියෙන මැද චොකලට් ක්‍රීම් එක තියෙනවා. wow මාර රසක් තියෙන්නේ චොකලට් ක්‍රීම් එක. ඒකත් නියමයි. මාරම රසක් තියෙන්නේ චොකලට් ක්‍රීම් එක. පට්ට පැන් රසක් තියෙන චොකලට් ක්‍රීම් එකේ. අරකට වඩා ඒ කියන්නේ මම කියන්නේ හෙනම පැන් රසයි කියලා. ඔරිජිනල් එකයි චොකලට් ක්‍රීම් එකයි දෙක රසවල් කම්පෙයාර් කරලා බැලුවාම චොකලට් ක්‍රීම් එකේ පැන් රසයි ඔරිජිනල් එකට වඩා. ඉතින් ඔරිජිනල් එකේ කිරි රසයි චොකලට් ක්‍රීම් එකට වඩා. අන්න ඔය විදිහ තමයි මට නම් රසවල් දෙක තේරුනේ. ඉතින් ඕගොල්ලොත් මේ දෙක අරන් කාලා බලන්න. මම අනිවාර්යෙන්ම මේකේ ප්‍රයිසස් පින් කරලා තියන්නම් යටින්. ගත්ත තැන කමෙන්ට් එකක් දාන්න. හරි. ඉතින් මේ බිස්කට් එකේ තව කොෆි වගේ රසකුත් ආවා. ඒ වගේ කොෆි වගේ ටයිප් එකකුත් ආවා කටට. දෙකම කම්පෙයාර් කරලා බැලුවාම රස මට නම් ඔරිජිනල් එක පැත්තට පොඩ්ඩක් බර වැඩි. ඔරිජිනල් එක මට නිකන් පැණි රසත් ගානට කිරි රසත් ගානට වගේ මධ්‍යස්ථ වගේ හැමදේම මට හිතෙන්නේ ඔරිජිනල් එක තමයි මට නම් රස. ඉතින් ඕගොල්ලන්ට කොහොමද තේරුනේ කියලා අනිවාර්යෙන් මතක ඇතුව කමෙන්ට් එකක් දාන්න ඇවිල්ලා. ඉතින් අද හොමයි අපි Oreo බිස්කට් ෆ්ලේවර්ස් දෙක කම්පෙයාර් කරලා බැලුවේ. ඉතින් දැන් ඔයගොල්ලෝ හොඳටම දන්නවා මොකද්ද මෙතනින් රස එක කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් ඔයගොල්ලන්ට බලන්න ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න ඕන නම්. ඉතින් අපේ FB ෆෑන් පේජ් එක දැන් හදලා තිනවා. FB ෆෑන් පේජ් එක නම් මතක් කරන්න ඕනේ. අනිවාර්යෙන් ඕගොල්ලෝ ඒකට සෙට් වෙන්න ඇවිල්ලා ඒකේ අපි දානවා මොනවද අපි ඉස්සරහට ගෙන්න ඉන්න අප්ඩේට්ස්. එතකොට අපි විසිට් කරනවා අනිවාර්යෙන් සමහර ෆුඩ්ස් හදන තැන්වලට. ඉතින් ඒ තැන්වල අපි පොඩි ක්ලිප්ස් ගේන්න ඉතින් ඉන්නවා ඕගොල්ලන්ට. ඉතින් අනිවාර්යෙන් මතක් කරන්න ඕන දෙයක් තියෙනවා. මේ දවස්වල කොරෝනා තත්ත්වය ආපහු පාරක් ගොඩක් දරුණුවටම අවදානම් තත්ත්වයකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ එහෙම යන්න එපා වැඩිය. අනිවාර්යෙන් වැඩට යන කට්ටිය සැනිටයිස් කරලා අත හොදලා මාස්ක් දාලා අනිවාර්යෙන් පරිස්සම් වෙන්න. ඒක විශේෂයෙන් මතක් කරන්න ඕනේ. ගෙවල් වලටම වෙලා ඉඳලා පුළුවන් තරම් පරිස්සම් වෙන්න. එහෙනම් ඉතින් ආයෙත් වීඩියෝ එකකින් අපි එනකන් සුබ දවසක්. ආයෙත් සෙට් වෙමු.